පාරේ වාහනේ ටයර් එකේ හුලං බැස්සොත් ඔයාවත් අතරමං වෙනව නේද? ගරාජ් හොය හොය වටේ යන්න ඕනේ නෑ. ඒකට තමයි මෙන්න මේ පෝටබල් එයා කම්ප්‍රෙසර් එක තියෙන්නේ. ඔයා රෑ වෙලා පාරේ යනකොට එහෙම නැත්නම් හයිවේ එකේ යනකොට වැස්ස වෙලාවක ඔයාගේ ටයර් එකේ එකපාරට හුලං ගියොත් ඔයා ගොඩක් අපහසුතාවයට පත් වෙනවනේ. ඒකට හොඳම විසඳුම තමයි මෙන්න මේ එයා කම්ප්‍රෙසර් එක. ඉතින් මේක ඔයාගේ වාහනේ වුණත් දාගෙන යන්න පුළුවන් පොඩි සයිස් එකේ එයා කම්ප්‍රෙසර් එකක්. ඉතින් මේක කාර් වලට, බයික් වලට, ෆුට් සයිකල් වලට, ඔයාලගේ පොඩි වොලිබෝල් වගේ දේවල් වලට වුණත් මේකෙන් හුලං ගහ ගන්න පුළුවන්. මේකට පවර් එක දෙන්න තියෙන්නේ වාහනේ ලයිටර් ප්ලග් එකෙන්. ඒ නිසා මේක ඕනම වෙලාවක ඔන් කරගන්න පුළුවන්. ඉතින් මේකේ ප්‍රෙෂර් මීටර් එක තියෙන නිසා වාහනේ රෝදේ කොච්චර හුලං ප්‍රමාණයක් තියෙනවද කියලත් මීටර් එකෙන් බලා ගන්න පුළුවන්. මේක කරන්න තියෙන්නේ වාහනයට සම්බන්ධ කරලා ස්විච් එක ඔන් කරන්න විතරයි. මේ දාලා තියෙන වීඩියෝ ක්ලිප්ස් ඔයගොල්ලෝ පැහැදිලිව බලන් ඉන්න. ඉතින් මේකෙන් ඔයගොල්ලන්ට මේ අයිටම් එක ගැන සුපිරි අයිඩියා එකක් ගන්න පුළුවන්. මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 3950. ඉතින් ඔයගොල්ලන්ගේ ගෙදරටම මේක ඩෙලිවර් කරගන්නත් පුළුවන්. ඉතින් ඔයාටත් ඕන නම් මේ උඩ දාලා දෙන WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඔයාගේ ඕඩර් එකත් ප්ලේස් කරගන්න. ඉතින් ඒ වගේම ඔයා ට්‍රැවල් කරන කෙනෙක් නම් ඔයාට ගොඩක්ම ගොඩක් ප්‍රයෝජනවත් අයිටම් එකක් තමයි මේක. ඉතින් ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ පේනවා වගේ ටයර් එකේ ඉක්මනින්ම හුලං ගහ ගන්න පුළුවන් මේ අයිටම් එක යූස් කරලා. ඉතින් ඔයාගේ ටයර් එකෙත් හුලං බැස්සොත් මේ අයිටම් එක ඔයා ළඟ තියෙනවා නම් ඔයා කිසි දෙයකට බය වෙන්න ඕනේ නෑ. ඉතින් මතක ඇතුව අපේ channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙන්න. ඒ වගේම මේ වගේ තවත් items දැනගන්න ඔයගොල්ලෝ අපේ WhatsApp channel එකට join වෙලා ඉන්න. ඉතින් ඒ හරහා ඔයගොල්ලන්ට අපේ items වල price photos දැනගන්න පුළුවන්. ඉතින් මේ channel එකේ link එක අපි description එකේ සහ comment box එකේ දාලා තියෙනවා..